අපේ භවන්ත ප්‍රසාද් මහත්මානන්, ඒ වගේම නෝනා මහත්මිය, දිනියන් දෙපළ ඇතුළු මේ පවුල් පෙළ වාසී සියලුම දෙනාම අද හෙන්දුර උදෑසනින් විහාරස්ථානයට සම්බන්ධ වෙලා විශේෂයෙන්ම සෑම මාසෙකම 28 වෙනිදාට මේ පින් සියලු දෙනාගේම ඒ උතුම් දානය විහාරස්ථානයට රැගෙන එනවා. එම නිසා මේ උතුම් දාන පූජාවන් දාන පූජාව සිද්ධ කරන්න ප්‍රධාන අරමුණ බලාපොරොත්තුව බවට පත් වෙන්නේ විශේෂයෙන්ම දයා ජයවීර ඒ ආදරණීය මව්හිමියන් මේ පරලොව ගිහිල්ලා මාස 7ක් පිරීම නිමිත්තෙන් ඒ මෑණියන්ට පරලොව වශයෙන් පින්පෙත් අනුමෝදන් වීම කියන්නා වූ ඒ කාරුණික චේතනාව මුදුන් පමුණුවාගෙන මේ උතුම් අපේ භවන්ත මහත්මානන් නෝනා මහත්මිය ඇතුළු මේ පින් සියලු දෙනාගේ සියලු දෙනාම බලාපොරොත්තු වන්නේ ඒ උදාරතර වූ කළ ගුණ සැලකීමෙන් වටිනා වූ පින්කම් සිදු කරන්නට බලාපොරොත්තු වෙන අවස්ථාවයි මේ.